බලාගෙන. ලණුව වින්ද. ලණුව ඇදලා ගන්න. මේකට එන්නකෝ මං අල්ලගන්න. මේ මෙහෙන් අල්ලගන්න. ඉතින් කොහොමද හැමදේමත් මගේ ඔයාලව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද වෙනස්ම විදිය එකක් තමයි හරිද? අද දැන් අද රෑ වෙද්දි හවස් වෙද්දි යනවා කිඹුලෙක් අල්ලන්න. හරිද? ඉතින් ඔයාලා කිඹුලෙක් අල්ලනවා දැකලා තියෙනවද කවදා හරි? ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ කිඹුලෙක් අල්ලගෙන කිඹුලා උගුලකට අහු වෙලා ඉන්නවා. ඉතින් මේ ඉතින් කිඹුලව අරගෙන බැඳගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් මේක සමහරක් විට වීඩියෝ එක දික් වුණොත් කිඹුලව අල්ලන එක ඉතින් මේක පාර්ට් දෙකකට ගේනවා. ඉතින් අපි මට ෂුවර් නෑ මේ ගියාට පස්සේ මට කතා කරන්න පුළුවන් වේද කියලා. කොහොම හරි ඔයාලට කිඹුලව අල්ලන වීඩියෝ එක නම් ගෙනවා, ලොවෙත් ගේනවා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වැඩේට බහිමු. බෙල්ලට වැටලා තියෙන අතන අර. අතන වැටලා තියෙන. ඈ? බෙල්ලට වැටලා තියෙන අර තියෙන. බෙල්ලට වැටලා තියෙන. ඔව් ඔව්. ඔව් ඔව් ඔතන වැටලා තියෙන අත මුලින්ද? බෙල්ලට වැටලා තියෙන මෙයා හපාගෙන ඉන්නේ ඔක. ආ ඔහොම කියන්නේ. මෙතන තියන්න මට මෙතන. ඔක අල්ලගන්න ඈ. කට වහගත්තා නම් හරියට හරි නේ. දැන් හරි. දැන් ඉතින් කටෙන් කපන්න දෙයක් නෑ නේ. මං දැන් ළඟට එන්න. අර මොකක්ද තිබ්බ නේද? මොකද්ද? අර තව සුදු ලණුවක් තිබ්බ නේද? අර සුදු ලණුව දැන්. ඔව්. ඔකෙන් බෑ. ආ කුල කුල කුල. සුදු ලණුවක් තිබ්බ නේද? සුදු ලණුව. ඒක දෙන්න. මේක මේකෙන් කපන්න බෑ. හරි කපමු මේ අපි මේක කරමු ඈ. පොඩි සුදු ලණුවක් තිබ්බ නේද? මේ මේ එක. කොතනද අහුවෙලා තියෙන්නේ? මෙතනද? ආ කකුලත් එක්ක ගිහිලා තියෙන්නේ මෙතනින් මං කිව්වේ ඒක කකුලත් එක්ක අහුවෙලා තියෙන්නේ. ඉත ගන්න ඉක්මනට ගන්න මේක. නැට්ටම් වුණා නේ යනවා නේ ගලවන්න. ඔව්. ඒකනේ ඒක හරියට වැටලා තියෙන්නේ. දාපු මනුස්සයෝ හොඳ ඔව් මල්ලන්ද? ඌ අයිස් කේල්ලා මාංශ දා. හෑන්ඩ් කප් දෙක දාන ගමන්. පරක් වෙන්නේ නෑ නෑ මං දැන් උදේ දැන් යනවා. ආ. හරි දැන් ඌ ගත්තාම. කවුද දෙන්න ඇවිල්ලා එළිය වෙනකන් හඳයි දන්නේ අපිට කරන් කයි දන්නේ නැතුව. අර මේක දෙන්න මට. ඇති ඇතුළ ගමු. ඔය ඔය දාන්න ගෙනත් දාන්න. මේ මෙතන බෑ. තව තව මේ වගේ ලණු කෑල්ලක් දෙන්න ඕකේ. ආ දෙන්න. ආ. ආ මේ කපන්න. ඒ කපමු මේක මේක අපි දැන් ගන්න. දියවන්නා ඔය හිටපු අය. ඔව් ඒ දියවන්නා ඉන්නේ උනේ. ඔව් ඔව් ඒකේ ඉන්න කට්ටිය ඉන්නේ. මේ දවස්වල කිඹුල් ප්‍රශ්න වල මේ හැම තැනම. ඔව් අර වතුරත් එක්ක වැස්සනේ. වැස්සට වතුර වැස්ස මොකද? දෙනවා. ගන්න. උඩින් තියගන්න. අත් දෙක. අත් දෙක හරි මේ ඔයා කකුල් දෙකට උස්සලා ගන්න සතාව. ආ මූම ගන්න. පොඩ්ඩක් ඇදලා ගන්න. ඔව් බෙල්ල හිර වෙන්නේ. බෙල්ල ලණුව කපන්න. කැපෙන සුදු බලාගෙන. ලණුව වින්ද. ලණුව ඇදලා ගන්න. මේක මේකට එන්නකෝ මං අල්ලගන්න එක්කෝ. මූණ මූණ ඇස් දෙක ඇරෙන්න. ලෑල්ල තියන්නකෝ. තව ලෑල්ල මෙහාට ගන්න තියෙනවා ලෑල්ල. මේ මේ මෙහෙන් අල්ලගන්න. ලෑල්ල. ගල් දෙකක් තියලා තමයි ලෑල්ල ඔතන්න පුළුවන් නේ. ඔව් ගල් දෙකක් තියලා. ඔව්. අඬ පාරක් වැදුනත් කොහොමද? මේ ඇහැ අරින්න හොඳ නෑ කවමද? උස්සන පොඩ දෙන්නත් එක. තව ගන්න ඕනේ. ආ ඇයි? දාන්න.